හෙලෝ, මේ IT department එකෙන් කතා කරන්නේ? ඔව්, IT department එකෙන් තමයි කතා කරන්නේ. ආ මල්ලි, මේ මගේ PC එකේ ෆෑන් දෙකෙන් එකක් වැඩ කරන්නේ නෑ. ආ, ඒ කියන්නේ එක ෆෑන් එකක් වැඩ කරන්නේ නෑ නේ. ඔව් මල්ලි, දැන් මට වැඩක් කරගන්නත් විදිහක් නෑ. පොඩ්ඩක් රීස්ටාර්ට් කරලා බලන්නකෝ. ඔව්, රීස්ටාර්ට් කරලා බලන්නකෝ. ආ. ආ ඉන්න මල්ලි, මං පොඩ්ඩක් මේ බලන්න රීස්ටාර්ට් කරලා. ඔහොම ඉන්න, ඔහොම ඉන්න. මල්ලි ලයින් එකේ ඉන්න පොඩ්ඩක් හරි. මං ලයින් එකේ. ආ මල්ලි හරි හරි. හරිද? ආ. ඔව් මේ දැන් වැඩ කරනවා. හරි හරි. හරි මල්ලි හරි, thank you thank you. Hello, IT department එක කතා කරන්නේ. හෙලෝ මල්ලි, මගේ Wi-Fi connect වෙන්නේ නෑ ලැප් එකේ. දැන් මං කීව පාරම try කරා. ආ, පොඩ්ඩක් රීස්ටාර්ට් කරලා බලන්න. ආ ඉන්න මල්ලි බලන්න. පොඩ්ඩක් ආ මං ලයින් එකේ ඉන්න හරි. අඩේ මල්ලි හරි ගියානේ. ආ කනෙක්ට් වුණා මල්ලි, හරි හරි හරි. ආ හරි නේද? ඔව් මල්ලි හරි හරි, thank you. ආ හරි. හෙලෝ. හෙලෝ, මේ IT department එකේද කතා කරන්නේ? ඩිපාර්ට්මන්ට් එකෙන්. මේ මල්ලි මගේ කීබෝඩ් එකේ මේ කීපෑඩ් එක වැඩ කරන්නේ නෑනේ. දැන් මොකන්ද මන්ද කරන්න ඕනේ නේද? රීස්ටාර්ට් කරලා පොඩ්ඩක් බලන්න ඕ. ආ හරි හරි මල්ලි මං බලන්නම්. මේ මගේ PC ගිනි ගන්නවනේ. ඒ කියන්නේ මින් ගොඩක් ගිනි ගන්නවද? අයියේ මගේ මේ මේසෙ ගිනි ගන්නවා. ඒ තරම් මේ ගින්දර. ආ. මොනවා කරන්නද මන් දන්නේ. ඔව් අයියේ මුළු ඔෆිස් එකම ගිනි ගන්නවා. අයියෝ අයියේ මගේ කලිසමත් ගිනි ගන්නවා. මාර වැඩි. පොඩ්ඩක් මේ රීස්ටාර්ට් කරලා බලන්න. What? A few moments later.